මුදලාලි මට බිග් ලේසරයක් දෙන්න ඕන. මොකද්ද? උඹට මේ බිග් ලේසරය? මොකද? උඹලා ගෙදර හීල් දාන්නේද? කැරට් සුද්ධ කරන්න තියෙනවා උඹලා ගෙදර. කැරට් සුද්ධ කරන්න නෙමෙයි බොසා. රැවුල බාන්න රැවුල බාන්න. දන්නේ නැද්ද? 18 කෑල්ලනේ දෝණි පොඩ්ඩක් කේස්. අයින් වෙන්නකෝ. මුදලාලි මේ මේ බටු ගෙඩිය ගිරන්නේ. ඈ බං උඹට මොකටද බං මේ තනි බට්ටක් ඈ? තව ගෙඩි දෙකක් විතර ගනින්කෝ. මේ තනි බට්ටේ මොනවා ගන්නද බං? උඹට අනේ මන්දා. පිට බඩු ගන්නත් නෑ ඉක්මනට ගනින්කෝ. ඔයා ඉන්නකෝ මෙයා. මට ඒ බටයි පි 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 පී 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 නේ සුමුදු හරියට ආන් වරෙන්. මම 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 ඉක්මනට එන්නම් ඈ. මහා පිස්සෙක් නේ මේ කඩේ. මොකද්ද? උඹ උඹට තරම් නම් නෑ. පලයන් පලයන් අහම් වරෙන්. මුදලාලි මට එනම් බිග් ලේසරයයි අර එකක් දෙන්නකෝ. ඈ බා මේවා උඹලට හරියට වයසක්වත් තියෙනවද? කෝ කෝ ගනින් බා අයිඩෙන්ටි ගනින් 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 අයිඩෙන්ටි දීපන් නැත්තන් දෙන්නේ නෑ. උඹ කියන්නේ මට උඹ හින්දා නඩු ගන්න කියලා. ගනින් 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 ගනින්. අයිඩෙන්ටි නම් මොනවද අයියා? පොඩ්ඩක් හිටකෝ. මේ තියෙනවා තැපැල් අයිඩෙන්ටි. සල්ලි දෙනවා නම් ඔයා බඩු දෙන්නකෝ. තැපැල් අයිඩෙන්ටි අනේ මේ මේක අරගෙන යන ඌ යන්න තමුසේ. අයියා අයියා ආ ආ ආන් ආවා. පි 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 උඹත් මේ කුණු හarp ගන්න නැතුව පලයන් යන්න. කාලා කන්නේ හැත්ත පලයන් යන්න. முருகப்பெருமானை முருகப்பெருமானை.